සියලු දෙනාම සාදරයෙන් පිළිගන්න ඔරුවන්ට එක් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Windows 10 වල වැඩියෙන් කැපෙන data අඩු කරගන්න විදිහක් ගැන. ඉතින් මේක හරිම පුංචි දෙයක් තමයි කරන්න තියෙන්නේ අපේ connections meter connection එකක් කරන එක. ඉතින් අපි බලමු ඒ දේ කරන්නේ කොහොමද කියලා. හොඳයි. ඉතින් මේක අපේ wired connection වලට ඒ වගේම wifi connection වලට hotspot වලට මේ හැම දෙයකටම අපිට පුළුවන් meter connection එකක් බවට පත් කරන්න. ඉතින් meter connection එක තියෙන්නේ limited data plans වල data reduce කරන්න. ඉතින් අපි සමහර application ගත්තොත් auto updates වෙනවා, ඒ වගේම background process වෙනවා. මේ හැම දෙයකින්ම අපිට පුළුවන් අපේ ඒ applications වලට යන data ප්‍රමාණය අඩු කරගන්න. ඉතින් unlimited data connection එකක් තියෙනවා නම් මේ දේ කරන්න ඕනේ නැහැ. ඉතින් limited data plan එකක් තියෙනවා නම් ඒගොල්ලන්ට පුළුවන් මේ දේ කරලා බලන්න. ඉතින් එහෙනම් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. අපිට පුළුවන් මෙතන start menu settings, මෙතන network and internet එකේ අපේ wired connection එක තෝරන්න. ඉතින් මෙතන අපේ adapters ගන්න පින්නේ අපිට පුළුවන් අපේ තියෙන adapter එකට ඇතුළට යන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන meter connection set as meter connection එක on කරන්න. ඉතින් මෙතනදී අපිට පුළුවන් අපේ wired connection වල meter connection on කරගන්න. අපි wifi use කරනවා නම් අපිට පුළුවන් මෙතන wifi menu එකට ගිහිල්ලා මෙතන අපි connect කරලා තියෙන Wi-Fi එකට යන්න. එහෙම නැත්නම් අපි connect කරාට පස්සේ අපිට පුළුවන් මේ properties වල ගිහිල්ලා මෙතන තියෙන meter connection එක set as meter connection on කරගන්න. ඉතින් මේ step එක තමයි කරන්න තියෙන්නේ computer එකේ meter connection එක on කරන්න. හරි, අපි දැන් දැක්කම මේක කරන්නේ කොහොමද කියලා. ඉතින් මම හිතනවා මේ දේ ඔයගොල්ලෝ කලින් කරලා තියෙන ඇති. ඉතින් දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් මේ දේ කියන්න, මේකෙන් පුළුවන් වෙයි අපිට යන්තාදුරට යම් කිසි data ප්‍රමාණයක් ඉතුරු කරගන්න. ඉතින් මේ වගේ videos, ඒ වගේම PC builds ඔයගොල්ලන්ට මම ඉස්සරහට ගේන්න. ඉතින් subscribe කරලා තියන්න මේ channel එක. ඒ වගේම දන්නේ නැති යාළුවන්ට කියන්න මේ වගේ channel එකක් ලංකාවේ තියෙනවා කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ channel එක subscribe කරලා තියන්න. ඒ වගේම මා social media follow කරන්න Facebook, Twitter, Instagram, Google+. අපි තවත් අලුත් video එකකින් මන්ටම හම්බෙමු.